සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරන්න යනවා Shutterstock වල එන තවත් error එකක් හදන විදිය ගැන. මේ error එක තමයි your vector is not compatible with Adobe Illustrator version 8 or 10 කියන error එක. මේකෙදි තියෙන්නේ දැන් අපි අප්ලෝඩ් කරේත් මෙන්න මේ pattern එක. එතකොට ඔයාලට පේනවා මේක තියෙන්නේ EPS එකක් විදියටමයි. එතකොට error එකේ කියන්නේ 8 or 10 version එකට compatible නැහැයි කියන එක. ඉතින් ඒකේ තේරුම තමයි අපි Shutterstock වලට design එකක් upload කරනවා නම් ඒක තියෙන්න ඕන අනිවාර්යෙන් EPS 8 හරි 10 හරි version එකකින්. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් මම Illustrator වලින් open කරගත්ත artwork එක. මෙතන පේනවා EPS file එකක්මයි තියෙන්නේ. මේකම ප්‍රශ්නයක් නෑ. ඔයාලට file ගිහිල්ලා ආයෙ පාරක් save as ගිහිල්ලා දෙන්න පුළුවන් EPS file එකක් විදිහට. මම මෙතන rename කරන්න. save කියලා දෙනවා. මෙන්න මෙතනින් ඔයා අනිවාර්යෙන් EPS 10 හරි 8 හරි කියන එක දෙන්න ඕන. මොකද මෙන්න මේ දෙක තමයි Shutterstock වලට compatible EPS version දෙක. දැන් ඔයා නිකම්ම EPS එකක් දුන්නොත් මෙහෙම automatic අරන් තියෙයි. ඔයාගේ version එක අනුව නැත්නම් සමහරවිට ඔයා හදිස්සියට දෙද්දි වෙන මොකක් හරි එබෙන්න පුළුවන් EPS මේවා එක. ඒතකොට compatible නැතුන ඒකින්ද ඔයාට තියෙන්නේ EPS 10 එක දීලා මේක okay කරන්න. එතකොට එයා save කරගන්නවා. අපි එහෙමනම් upload කරලා බලමු. මේක clear කරලා pattern 10 file එක upload කරනවා. error එක fix කරා file එක upload වුණා. ඉතින් Shutterstock upload කරද්දී ඔයාලටත් එක එක errors එන්න පුළුවන්. ඉතින් එහෙම අපේ දැනට category එකේ නැති error එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එකේ දාන්න. අපි ඒක හදන විදිය කියලා දෙන්න. වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි.